ස්පෝර්ට්ස් කියන්නේ ක්‍රිකට්, ෆුට්බෝල්, රග්බි විතරක් නෙමෙයි. තමන්ගේ දරුවට ක්‍රීඩාවක් කරන්න උත්තේජනයක් දෙන්න. තමන්ගේ ක්‍රීඩාවන් තමන්ට ඩිවලොප් කරගෙන යන්න බැරිද? නැචරල් ටැලන්ට්ස් ටික තියෙනවා. හැබැයි ඒ ටිකයි ජාත්‍යන්තරයට යන්නේ නැත්තේ. ක්‍රීඩා වලට ඇත්තටම ගවර්න්මන්ට් එකෙන් ලොකු සපෝට් එකක් හම්බෙන්නේ නැහැ. ක්‍රීඩා ශාස්ත්‍රයේ එන්නම වැටෙනවා. Structuring a better future using youth power. This is Charana TV Seethala Eathala, Sri Lanka's #1 prime time intellectual program of the youth. රටේ ප්‍රශ්න ලෝකයේ ප්‍රශ්න පිළිබඳව යුගයේ තරුණයින් ඔබේ හතවතට ආමන්ත්‍රණය කරන වැඩසටහන. Charana TV ඔබේ ආලින්දයට ගෙනෙන Seethala Eathala වැඩසටහන. Let's look at our 6 speakers. ලංකාවේ නම ලෝකෙට අරගෙන යන්න අපිට කොයිතරම්නම් දේවල් තියෙනවද? සමහර වෙලාවල් වලට ලහන් මේ දේවල් හොඳ දේවල් වෙන්න පුළුවන්, නරක දේවල් වෙන්න පුළුවන්. හැබැයි ලංකාව කිව්වහම අපි හරි දක්ෂයි මේ හොඳ දේට වැඩිය නරක දේ මාකට් කරලා ජාත්‍යන්තරයේ ඉස්සරහ නම අරගෙන යන්න. අනිවාර්යයෙන්. හැබැයි අපි රටක් විදිහට විශේෂයෙන් රටේ තාරුණ්‍ය විදිහට වගකීමක් තියෙන, වගකීම් දරන්න උරදෙන පුද්ගල කොට්ටාශයක් විදිහට විශේෂයෙන්ම තරුණයෝ කිව්වහම ලංකාවේ රට ගැන වැඩිපුර හිතන කොට්ටාශයක් විදිහට අපි අද හිතුවා Seethala Eathala වැඩසටහනෙන් කතා කරන්න. ඇත්තටම ලංකාවේ නම ලෝකෙට අරගෙන යන්න පුළුවන් විදි අතරේ අපිට ප්‍රායෝගිකවම ලංකාවේ නම ලෝකෙට අරන් යන්න පුළුවන් විදිහක් විදිහට මේ දේ හොඳයිද අපිට කරන්න පුළුවන්ද කියන කරුණ පිළිබඳව කතා කරන්න. අපි Seethala Eathala වැඩසටහන් මාලාව තුළ විවිධ වැඩසටහන් වල කතා කරා කොයි විදිහටද ලංකාව ට්‍රේඩ් මාක් එකක් විදිහට ජාත්‍යන්තරයට අරගෙන යන්නේ කියලා. හැබැයි මෙතනදී අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ ක්‍රීඩාව. මේ උත්තරීතරම ක්‍රීඩාව කියන නාමයෙන් කොහොමද ශ්‍රී ලංකාව ජාත්‍යන්තරයේ ඉදිරියේ ට්‍රේඩ් මාක් එකක් කරගන්න එහෙම නැත්නම් ලංකාවේ නම ජාත්‍යන්තර මට්ටමේ කතා කරන තැනකට අරගෙන යන්න පුළුවන් කොහොමද කියන කරුණ පිළිබඳව අද අපි Seethala Eathala වැඩසටහනෙන් කතා කරන්න හිතුවා. මෙතනදී අපිට සමහර විට ක්‍රීඩාවේ දියුණුව ක්‍රීඩාව වෙනුවෙන් මොනවද කරන්නට පුළුවන් වෙන්නේ? එතනින් එහාට ගිහලා ක්‍රීඩකයන් දිරිමත් කරන්නේ කොහොමද මේ ක්‍රීඩාව හා සම්බන්ධ අනෙකුත් නීති රීතීන් මේ පරිපාලනය කොයි විදිහටද වෙනස් වෙන්න ඕනි කියන මේ වටපිටාව තුළ අපිට බොහොම පුළුල්ව කතා කරන්න ඉඩ අවකාශය තියෙනවා. අනේ නිසා වෙන්නේ අද අපි Seethala Eathala වැඩසටහනින් තෝරගත්ත මාතෘකාව ලංකාව ලෝකයට ගෙන යන ක්‍රීඩාව. As a sportsman, the first objective is something about the nation. You start a sport and they think about how to progress yourself internationally. First of all, you would go nationally, then you go internationally. That's the objective, that's the main goal, the final destination of being or doing a sport. But right now, as we all know, sometimes even though the main objective is that, people tend to make it a career and earn so much of rupees or dollars or whatever the currency that they get paid as something, a leverage or what you call a more beneficial way through sport. But what we have to make sure is that when you're representing or when you are going to the international stadium, you are not just representing yourself, but you are representing millions of people in that country, in a particular country. So as of Sri Lankans, we have to make sure to represent the nation with pride and to take our name to a better place. To talk more about sports and taking Sri Lankan name to the international arena, we have 6 speakers today, and this is our first speaker, Lasitha Fernando. හිරන්න කිව්වා වගේම අපි අද කතා කරන්න ලෑස්ති වෙන්නේ ලංකාව ලෝකයට ගෙනියන ක්‍රීඩාව ගැන.
එතකොට ලංකාව ලෝකෙට ගෙනියනකොට අපිට හිතන කාරණාවන් දෙකක් තියෙනවා. එකක් තමයි දකුණු ආසියාවේ තප්පර 10ට අඩුවෙන් දුවන එකම ක්‍රීඩකයා ඉන්නෙත් ලංකාවේ කියන එක කියද්දි අපි ලංකාව ගැන අමුතු ඉමේජ් එකක් ලෝකෙට යනවා. ඒ වගේම තමයි මෑතකාලීනව සිද්ධ වෙච්ච සිදුවීම් කීපයක් ගත්තොත් එම අවසානයේදී ලංකාවේ පාපන්දු කණ්ඩායම විදේශ සංචාරයකට ගිහිල්ලා ක්‍රීඩකයෝ 4 දෙනෙක් අතුරුදහන් වෙනවා. එතකොට එහෙම කිව්වට පස්සෙත් ලංකාවේ ක්‍රීඩාව ලෝකෙටම යනවා. දැන් එතකොට අපි කතා කරන්න ඕනේ අද මොන විදියටද ලංකාවේ ක්‍රීඩාව ට්‍රේඩ් මාර්ක් එකක් කරගන්නේ කියලා. දැන් සරලවම කිව්වොත් එහෙම ලංකාව ක්‍රීඩාව ගැන කතා කරද්දී අපේ ඔළුවට එන එකම දේ මොකද්ද? ජනප්‍රියම ක්‍රීඩාව ක්‍රිකට්නේ. එතකොට මට තියෙන ප්‍රශ්නයක් තමයි ලංකාවේ ක්‍රිකට් ජනප්‍රිය කරන්නේ ලංකාවේ මිනිස්සු හදාගත්තු දෙයක් විසින්ද? එතකොට කෙනෙක්ට හිතෙන්න පුළුවන් ජනප්‍රිය ක්‍රීඩාව ක්‍රිකට් බවට පත් වුණාට පස්සේ මිනිස්සු ඒකට ආකර්ෂණය වෙද්දී අනිත් හැමදේම ක්‍රිකට් වලට ලැබෙන එක සාමාන්‍ය දෙයක් නෑ. ඒක සාමාන්‍ය දෙයක් නෙමෙයි. ලෝකයේ ඇතුලේ ක්‍රීඩාවක් ජනප්‍රිය කරනවා කියලා එක කරන්නේ ඒක නිතින්ම වෙන දෙයක් නෙමෙයි. ඒක කවුරු හරි විසින් නිර්මාණය කරන ලද ජනප්‍රියත්වයක්. ඇයි මං එහෙම කියන්නේ? කෙනෙක්ට හිතෙන්න පුළුවන් නම් ජනප්‍රිය ක්‍රීඩාවකට තමයි වැඩිපුර ආකර්ෂණය, අනුග්‍රාහකයෝ, වාණිජ්‍ය වටිනාකම දෙන්න ඕනි කියලා. ඒකෙන් වෙන්නේ අනිකුත් ක්‍රීඩාවන් වලට කරන අසාධාරණයක්. අපි ලෝකයේ ඇතුලේ ක්‍රීඩාවන් ශ්‍රේණිගත කිරීම කරොත් එම ක්‍රිකට් ක්‍රීඩාව තියෙන්නේ ජනප්‍රියත්වයෙන් 3 වෙනි තැනට. අපි ඒක දන්නවා. හැබැයි ඕගොල්ලෝ දන්නවද ලෝකයේ ඇතුලේ ක්‍රිකට් ක්‍රීඩාව ජනප්‍රියත්වයෙන් 3 වෙනියට තියෙනකොට වොලිබෝල් ක්‍රීඩාව තියෙන්නේ ලෝකෙම්ම ජනප්‍රියත්වයෙන් 6 වෙනි තැනට. ඒ වගේම ලංකාවේ ජාතික ක්‍රීඩාව. එතකොට ඇයි අපිට බැරි අඩුම තරමේ ක්‍රිකට් වලට දෙන දායකත්වයෙන් 10%ක්වත් වොලිබෝල් වලට දෙන්න? ඒ ජනප්‍රියත්වයේ ප්‍රශ්නයක් නිසාද? නැත්නම් අපේ ළමයි වොලිබෝල් ගහන්න කැමති නැති නිසාද? ලංකාවේ ඇතුලේ දත්ත වාර්තා ගත්තම වොලිබෝල් ක්‍රීඩාවට ලංකාවේ ඇතුලේ ක්‍රීඩකයෝ 1,20,000ක් මේ වෙනකොට ඉන්නවා. ඇයි ඒගොල්ලන්ට හරි වටිනාකමක් හැදෙන්නේ නැත්තේ? ඒ වගේම තමයි තවත් කාරණාවන් කිහිපයක් තියෙනවා. අපි අනුග්‍රාහකත්වයේ හදන තැන, අපි හරියට ක්‍රීඩකයන්ට වාණිජ්‍ය වටිනාකමක් දෙන තැන, ඉතින් එහාට ගිහිලා ක්‍රීඩකයෙක්ගේ වෘත්තීයභාවය ගොඩනගන තැන, ඒ හැම තැනකින්ම තමන් ක්‍රීඩකයෙක් විදියට ඉස්සරහට යද්දී තමන්ගේ දරුවට ක්‍රීඩාවක් කරන්න උත්තේජනයක් දෙන්න, ගෙදර ඉන්න අම්මා තාත්තා දෙපාරක් නොහිතන තැනට ඒගොල්ලොන්ගේ හිත හදන තැන, ඒ හැමදේම කරාට පස්සේ තමයි අපි අද කතා කරන විදියට හොඳ විදියට ලංකාවේ නම ලෝකෙට ගෙනියන්න පුළුවන් වෙන්නේ. ට්‍රේඩ් මාර්ක් එකක් කරන්න පුළුවන් වෙන්නේ. අපි කතා කරමු ඇත්තටම අපිට මොනවද තියෙන ප්‍රශ්න කියලා. Thank you very much, Lasitha. Like he mentioned, if we look at how the sports have become a commercial weave towards sports, how can we build the other sports same parallelly? So as of now, we know cricket is something very popular in Sri Lanka and worldwide, but in Sri Lanka specifically, Sri Lanka, India, legends of cricket, we talk about legendary things about cricket, but we never talk about how volleyball, how other sports can become a legendary thing. It should come from the family itself. When you start your schooling life or whatever it is, you have to make sure your family push them and ask them to look at different sports other than focusing on one specific sport like cricket or rugby or whatever it is. That should come from a family as well. That's my thought for it. ක්‍රීඩකයන්ට සහ ක්‍රීඩාවට තියෙන ඒ වාණිජමය වටිනාකම නිර්මාණය වෙනකොට ඇයි අපි තෝරගත්ත ක්‍රීඩාවන් කිහිපයකට පමණක් වැඩිපුර දායකත්වය ලබා දෙන්නේ? ඇයි මේ වෙනුවෙන් පමණක් අපි කිව්වොත් ස්පොන්සර්ස් අනුග්‍රාහකයින් වැඩිපුර ඒක රාශී වෙන්නේ? ලංකාවේ ජාතික ක්‍රීඩාව වෙච්ච වොලිබෝල් වලට වර්තමානයේ තියෙන තැන මොකක්ද? අපිට බැයිද වොලිබෝල් ජාත්‍යන්තරයට අරගෙන යන්න ශ්‍රී ලාංකික ක්‍රීඩකයොත් එක්ක මේ ප්‍රශ්නය ගැනත් අපි කතා කරමු සංවාද වටේදී. ඊට කලින් අපේ දෙවෙනි කතිකයා සූදානමින් මේ තිසල් දින්සර. මගේ නම තිසල් දින්සර. මං අපේ රටේ තියෙන ඉතාමත් ජනප්‍රියත්වය කියලා ගෑවිලාවත් නැති ස්පෝර්ට් එකක් අපේ රටේ මං කරන්නේ දුනු විදීම කියලා. ආචාර්ය කියලා අපි කියන්නේ. ඒක එහෙම කිව්වම ගොඩක් මිනිස්සු දන්නෙත් නැති තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා ලංකාවේ. මම ජූලි මාසේ ඉන්ටර්නැෂනල් ටෝර්නමන්ට් එකකට ගියා, යූත් ටෝර්නමන්ට් එකකට. මගේ ඉවෙන්ට් එකට මං විතරයි ලංකාවෙන්ම ගියේ. ඒකටත් මට ලංකාවෙන් කිසිම කියන්නේ ෆයිනෑන්ෂල් සපෝට් එකක් කවුරුත් දුන්නේ නැහැ. මං ස්පොන්සර්ස්ලා හොයාගෙන තමයි මට ඒක යන්න උනේ. ඉතින් පස්සේ ඒ ටෝර්නමන්ට් එකට ගියාමත් අපේ ඉක්විප්මන්ට් වල වෙනස දැන් එක බෝ එකක් ඒ මුළු ඉක්විප්මන්ට් සෙට් එකටම ලක්ෂ 6ක් විතර යනවා. එහෙම සෙට් එක අපි හරි අමාරුවෙන් තමයි අපේ රටේ ළමයි ගන්න. ඒකත් ගොඩ ළමයිට නෑ එහෙම මේ පහසුකමක් නෑ.
පිටරටල් වල ඒගොල්ලොන්ගේ රටෙන්ද වෙන කම්පනීස් වලින්ද එක එක විදිහට ස්පොන්සර්ස් හොයාගෙන ගොඩක් වෙලාවට හැම මේ ආච කෙනෙක්ටම බෝස් දෙකක් විතර තියෙනවා. ඒගොල්ලෝ ඉතින් පස්සේ එතෙන්ට ගියාට පස්සේ අපේ ඉන්ස්පෙක්ෂන් එකක් වගේ තියෙන equipment එතෙන්ට ගියාම මට මගේ රට ගැන පොඩ්ඩක් දුක හිතුන වෙලාවක් තමයි ඒගොල්ලෝ ඇහුවා ඔයාගේ අනිත් බෝ එක කොහෙද කියලා. මං කිව්වා මට එහෙම එකක් නැහැ. මට තියෙන එකක් විතරයි කියලා. මේ එහෙම තත්ත්වයක් තමයි දුනු විදීමට අපේ රටේ තියෙන්නේ. දැන් ගවර්න්මන්ට් එකේ සල්ලි නැහැ කියලා ට්‍රයලුත් තියන්න බෑ කියලා තිබ්බා. මේක අපි මේ අපේ සල්ලි වලින් යනවා කියලා තමයි මේ ට්‍රයල් එක මේ අපි දාගෙන ගියේ එක. ඒ වගේ තත්ත්වයක් ලංකාවේ තියෙන්නේ. දැන් මං කියන්නේ මේ ස්පෝර්ට් එක හැම ඉස්කෝලෙම කරන්න පුළුවන් ස්පෝර්ට් එකක් කියලා. මට තේරෙනවා මේ ස්පෝර්ට් එකට යම් තාක් මුදලක් යනවා. ඒත් එහෙම බලද්දී ඉතින් ක්‍රිකට් වලටත් ලොකු මුදලක් ඇත්තටම යනවා. ඉතින් ඒගොල්ලෝගේ කෝචින්ද ඉක්විප්මන්ට් වලටද හැම දෙයකටම ලොකු වියදමක් යනවා. එහෙම බලද්දී ඉතින් සල්ලි කියන එකත් ඇත්තටම මේ ලොකු මේකක් නෙමෙයි මේ ස්පෝර්ට් එකක් ඉස්සරහට යද්දි. ස්පොන්සර්ස්ලා කට්ටිය ඉන්නෝ ඒගොල්ලෝව බැක් කරන්න බලාගෙන ඒගොල්ලෝව හොයන එක තමයි අපේ රාජකාරිය වෙන්න ඕනේ. ලංකාවේ ඒ වගේ කිසිම සපෝට් එකක් හම්බෙන්නේ නැති තව ක්‍රීඩා ගොඩක් තියෙනවා. ඇත්තටම කිව්වොත් අපේ රටේ තියෙන ගොඩක් ක්‍රීඩා වලට ඇත්තටම ගවර්න්මන්ට් එකෙන් ලොකු සපෝට් එකක් හම්බෙන්නේ නැහැ. මං ගවර්න්මන්ට් එකෙන් ඉල්ලන්නේ ඉතින් හැම ස්පෝර්ට් එකක් ගැනම බලන්න තියෙන ලොකුම ස්පෝර්ට් ටික විතරක් බලන්න නැතුව අනිත් ස්පෝර්ට් වලටත් ප්‍රයොරිටි එකක් දෙන්න කියලා මම තමයි ඉල්ලන්නේ. දැන් ලහන්නේ අපේ වැඩසටහන සීතල ඊතල. ඊතලයක් විදින්න නම් අනිවාර්යයෙන්ම දුන්නක් ඕනේනේ. ඇත්තටම දුරු විදීම කියන්නේ ක්‍රීඩාවක්. අපි සමහර විට ලංකාවේ සමහර විට විශේෂයෙන්ම දෙමව්පියන් වැඩිහිටියන් දැනුවත් නැති වෙන්නට පුළුවන් මේ වගේ ක්‍රීඩාවක් ලංකාවේ පාසල් මට්ටමින් ක්‍රියාත්මක වෙනවද කියලා. තිසල් කියන්නේ මේ ජාත්‍යන්තරයට ශ්‍රී ලංකාවේ නම දුරු විදීමේ ක්‍රීඩාවෙන් අරගෙන ගියපු ක්‍රීඩකෙක්. ඔහුගේ කතාව කියන්නේ මේ විදිහට අපිත් එක්ක කොයි විදිහටද මේ ක්‍රීඩාවට දුනු විදීම කියන ජාත්‍යන්තරයේ තරඟ පැවැත්වෙන ක්‍රීඩාවකට ලංකාවේ තියෙන තැන. ලංකාවේ ඇයි පාසල් මට්ටමින් මේ ක්‍රීඩාව කරන්න බැරි? ඇයි ක්‍රීඩකයන් යොමු වෙන්නේ නැත්තේ? ඇයි රටක පරිපාලනය මේ ක්‍රීඩාව වෙනුවෙන් යොමු කරන්නේ නැත්තේ? විශේෂයෙන්ම ලහන් මේ දුනු විදීම කියන ක්‍රීඩාව පමණක් නෙවෙයි අපිට ලසිත මුලදී කියපු විදිහට ක්‍රිකට් සහ ඒ ආශ්‍රිත ප්‍රධාන පෙළේ ක්‍රීඩාවන් ටික හැරුණාම අපේ රටේ මේ තිසල් ජාත්‍යන්තරයට අරගෙන ගියපු ක්‍රීඩාව වගේ ක්‍රීඩාවන් ගණනාවක් අපිට අමතක කරලා දාලා තියෙනවා. ඇත්තටම අද අපි සීතල ඊතල වැඩසටහන කේන්ද්‍ර කරගත්තෙත් මෙන්න මේ පිළිබඳව කතා කරන්නමයි. ඇයි අපිට අමතක වෙච්ච ක්‍රීඩාවන් එහෙම නැත්නම් අපිට පුළුවන් ද මෙහෙම ජාත්‍යන්තරයේ අපේ නම තියන්න පුළුවන් ක්‍රීඩාවන් අමතක කරන්න. බොහොම ස්තුතියි තිසල් ජාත්‍යන්තර මට්ටමේ ක්‍රීඩකයෙක් විදිහට ඔහුගේ ක්‍රීඩාවට අත්වලා තියෙන ඉරණම් පිළිබඳව අපිත් එක්ක කතා කරාට. Exactly, and also Hiranna, I have to highlight the fact that how Tisal talked about his own experience in the international arena, where someone else comes near him and asking, "Why don't you have another bow?" That's something lacking in our system, where they don't provide the government or whoever the authority responsible isn't looking into the infrastructure, whatever the needs that the players they need in that sport. So that's something lacking in the system that everyone should look into, not just only the authorities but also parents, all the parties, sponsors, commercial parties, whatever the parties that are responsible to take actions about it. So I hope this won't happen in the near future for any sport, not just archery, not just cricket, whatever the sport it is, not just any sport, every sport should be treated equally. So to talk more about this topic, the sports that we do and how to take our name into the international arena, we have our next speaker. This is Senuri Rupasinghe. අපේ තිසල් වගේ ලෝකෙට යන ක්‍රීඩකයෝ ඉන්නවා ලංකාවේ. අනිත් එක තමයි ක්‍රීඩාවේ සෑහෙන වැදගත්කමක් තියෙනවා කියන එක අපි හැමෝම දන්නවා. විශේෂයෙන්ම ශාරීරික වශයෙන්. හැබැයි මෙන්ටල් හෙල්ත් එක ගැන අපි කොච්චර හිතනවද? මෙන්ටල් වෙල්බීන් එකකට කොච්චර ස්පෝර්ට්ස් වලින් උදව්වක් වෙනවද කියන එක අපි ඇත්තටම ફોකස් කරනවද? ඒක නිසා අපි පොඩ්ඩක් හිතමු කොහොමද එක්සර්සයිසස් රෙඩියුස් කරන්නේ අපේ ස්ට්‍රෙස් එක කියන එක. Exercises reduces the level of stress hormones in our body,
by stimulating production of endorphins. And that helps to keep stress and depression at bay. ඒ කියන්නේ ක්‍රීඩාවකට පුළුවන් අපේ අපිට මානසික සුවයක් දීලා අපේ එදිනෙදා වැඩ කටයුතුද හොඳින් කරගන්න පුරුදු පුහුණු කරන්න. ඒ නිසා තමයි අපි පොඩි කාලේ ඉඳන්ම අපේ දූ දරුවන්ටද පොඩි ළමයින්ට ඉඳන් ක්‍රීඩාව කියන එක ක්‍රීඩාවට යොමු කරන්න ඕනි. එතනින් එහාට බැලුවම අද අපි ඉන්නේ තාක්ෂණික යුගයක. තාක්ෂණික යුගයක් කියන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන එක අද අලුත් නමක් නෙමෙයි. එතෙන් සිට ස්පෝර්ට්ස් කියන්නේ මොනවාද? අද දැන් අපි ඉගෙන ගත්තා තව ආචරි කියලා ස්පෝර්ට් එකක් තියෙනවා කියලා. ඒක එච්චර ප්‍රසිද්ධ නැති වෙන්න පුළුවන්. හැබැයි ස්පෝර්ට්ස් කියන්නේ ක්‍රිකට්, ෆුට්බෝල්, රග්බි විතරක් නෙමෙයි. ෆෝමියුලා 1 රේසින්ග්ද, මෝටර් රේසින්ග්ද ස්පෝර්ට්ස් වලට තමයි යූස් කරන්නේ. අපි ගත්තොත් එක්සැම්පල් එකක්. FIFA World Cup in Qatar 2022 implemented a semi-automated offside technology. This technology was using cameras and with the support of AI to alert the players who go offside. Isn't that amazing? Technology plays a crucial part even in our favorite, the most popular sport. Of course, you know, this is cricket. And every team has a data analyst who uses the AI to take and measure the next moves of each player so that they can help their own team to grow. With that, do you think Sri Lanka has the capacity to develop and integrate technology into our system, into our sports system? I think it's a yes. How many of y'all know that Mars Holdings patented injection form mold technology used for the Canterbury head guard? This provided a timely revolution in protection gear in the Rugby World Cup 2019 in Japan. So with that, I would like to say, තාක්ෂණික හැකියාවන් අපේ රටට තියෙනවා. හැබැයි ඒ කොතරම් දුරට ප්‍රායෝගිකව යොදා ගන්නවද කියන එක අපේ බුද්ධිමත් ජනතාවට මොහොතක් රැඳී සිතන්න කියලා මං ඉල්ලා සිටිනවා. Thank you very much, Senri, for giving your thoughts about how to bring or how to develop our country or how to bring our name to the international arena when you talk about sports. And also she talked about how the technological advancements and how sports help individual people in development of their mental health and how to balance their life. It is something that is very important because as of now, most people in Sri Lanka or out of the world, whatever the circumstance it is, people tend to be more more into books rather than being active, physically active. This will make much more suicidal comments, suicidal people, because you wouldn't have a balance in life. Because sports make sure certain actually different levels of anxiety to be controlled, different hormones to be generated in order to balance your hormonal balance in your life. So that's something we have to think about before even making sure to bring your sport to international arena, because you have to be in balance in order to do this. අනිවාර්යයෙන්ම ලහන ඒත් එක්කම මතක් කරන්න ඕන දෙයක් තමයි ලෝකයේ අනිත් රටවල් අපි එනකම් බලාගෙන ඉන්නේ නැහැ නේ. අපි ජාත්‍යන්තරයට එනකම් ඔවුන්ගේ රේස් එක යනවා. අපි ඒ රේස් එකේ කම්පීට් කරන්න කොහොමද කියන එක තමයි විශේෂයෙන්ම කල්පනා කරන්න ඕනේ. එතනදී ලෝකයේ අනිත් රටවල් තාක්ෂණයත් එක්ක එකට එකතු වෙලා තාක්ෂණය ඉස්සර කරගෙන ඉස්සරහට යන රේස් එක අපි තාක්ෂණය කොයි විදිහටද ක්‍රීඩාවට අරගෙන එන්නේ කියන එක ප්‍රශ්නාර්ථයක් පත් වෙලා තියෙනවා. සෙන්රි මතක් කරලා දීපු විදිහට ඔව් අපිට ඒ කැපැසිටි එක තියෙනවා, අපිට ඒ දැනුම තියෙනවා සහ ලෝකෙට තාක්ෂණය අරගෙන යන්න පුළුවන් මට්ටමේ දියුණු මොළ අපි රටක් විදිහට ලංකාව ඇතුළේ ජනනය කරලා තියෙනවා. ඒ තුලින් අපිට ඒ ක්‍රීඩාවට ඒ අවශ්‍ය වටපිටාව නිර්මාණය කරගන්නට බැරි වෙලා තියෙන කියන ප්‍රශ්නය අපි ඔබට මතක් කරනවා නැවතවරක් හිතන්න. අපි අද සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නේ ලංකාවේ නම ලෝකෙට අරන් යන්න පුළුවන් ක්‍රීඩාව පිළිබඳව. අපි කෙටි විරාමයක් ලබාගෙන නැවත එකතු වෙමු සීතල ඊතල වැඩසටහනත් සමග.
watching Charana TV Seethala Eathala. We are talking about how to take Sri Lankan or the name Sri Lanka to the international arena from sports. So we are done with 3 speakers, 3 more to go, and this is our 4th speaker, Jayamini Buddhika. ලංකාව ලෝකයට ගෙන යන ක්‍රීඩාව. මට දැන් අපේ කලින් ඒ අයියලා දෙන්නයි අක්කයි කතා කරපු දේවල් වලින් මට එකපාරට මතකෙට ආවා අපි අහලා නැති ක්‍රීඩාවක් ගැන කතා කරා. දුනු විදීම. ඉස්සර කාලේ රජවරුන්ගේ ඉඳන් ක්‍රීඩාවල් තිබ්බනේ. දුනු විදීම, දඩයම් කිරීම, එතකොට අශ්වයෝ පැදීම, කඩු හරඹ. දැන් ස්පෝර්ට්ස් කියලා කතා කරන්නේ මොකක් හරි බෝලයක් අරගෙන සෙල්ලම් කරන එකවත් එහෙම නැත්නම් අපි එක්සර්සයිස් එකක් දෙන එකවත් විතරක් කියලා හිතනවා නම් අන්න එතනත් ඔබ වැරදි. ස්පෝර්ට් එකක් තමන්ගේ විනෝදයක් විදිහට, එතකොට තමන්ගේ ආත්ම ආරක්ෂාව විදිහට අපි මාෂල් ආර්ට්ස් දන්නවා. අපේ ලංකාවටම ආවේනික වෙච්ච අංගම් පොර කියලා ශෛලයක් තියෙනවා. එතකොට මේ දේවල් එක්ක අපිට කඩු සරඹ ඒවා ඉංග්ලන්ඩ් වලින් ආපු දෙයක් නෙමෙයි. එක්ක මේ වෙන රටකින් ආපු දෙයක් නෙමෙයි. අපේ රටේ ආවේනික තිබ්බ දේවල් තියෙනවා. සහ මම පර්සනලි මම ස්විමර් කෙනෙක්. මම ස්විමින් පිළිබඳව කතා කරොත් මැතිව් අබේසිංහ, මනෝජ් අබේසිංහගේ පුතා. ඔලිම්පික් ස්විමර් කෙනෙක්. කවුරුත් කතා කරනවද ස්විමින් කරලා ඊළඟට එන පරම්පරාවෙන් කවුද ඔලිම්පික් ඊළඟට යන්න පුළුවන් කෙනා කියලා? කවුරුත් කතා කරන්නේ. ස්පොන්සර්ෂිප් එකක් දෙන්න කතා කරනවද? නැහැ. මං කතා කරන්නේ ස්විමින් මගේ ක්‍රීඩාවක් කියලා ඒ ගැන විතරක්. ටෙනිස්, බැඩ්මින්ටන්, එතකොට වොලිබෝල්, ෆුට්බෝල් මේ වගේ ක්‍රීඩාවල් ගොඩක් අපේ ලංකාව ඇතුළේ තියෙනවා. හැබැයි ආචින් කියන එක කතා කරා. එතකොට ඒ ගැන දැනගන්නේ සමහර විට අද මේ ප්‍රෝග්‍රෑම් එක බලලා ඔයා අද වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ අපි හොයන්නේ නැති ගොඩක් තැන් තියෙනවා ලංකාවේ ක්‍රීඩාවන් ඇතුළේ හැංගිච්ච. ඒ වගේම එක්සර්සයිස් එකක් එනවා කිව්වා. good. ඒක මරු. මොකද ස්විමින් කියන ක්‍රීඩාව ඇතුලේ මම පර්සනලි දන්න දෙයක් තමයි ලෝකේ හොඳම ක්‍රීඩාව තමයි ස්විමින්. මොකද ස්විමින් වලින් අපේ ඇඟේ හැම ශරීර අවයවයකටම එක්සර්සයිස් එකක් ලැබෙනවා. සහ පර්සනලි අපේ කියනවානේ දැන් මේ ක්‍රීඩාවක් කරන්න අපි සල්ලි තියෙන්න ඕනේ. එහෙම දෙයක් නැහැ. මම පර්සනලි මගේ වයස තාම පොඩි. මම පොඩි. ඉතින් ඒත් මගේ වයසට මම ස්ටඩි කරන ගමන් සහ මම ස්විමින් කරන ගමන් මම ඇසිස්ටන්ට් ස්විමින් කෝච් කෙනෙක් විදිහට වැඩ කරනවා. ඉතින් මේ වගේ බැරිද යූත් ජෙනරේෂන් එකට ලංකාව ලෝකෙට ගෙනියන්න තමන්ගේ ක්‍රීඩාවන් තමන්ට ඩිවලොප් කරගෙන යන්න බැරිද? පුළුවන්. ඉතින් මේ පිළිබඳව කොහොමද ක්‍රීඩාව තවත් ලංකාවෙන් ලෝකෙට ගෙනියන්න කියලා අපි කතා කරමු ඩිස්කෂන් රවුන්ඩ් එකේ. Thank you. Now we have actually in our program right now, as of now, we have 2 participants, or we would call sportsmen and sportswomen. So if we look at the facts that Jayamini mentioned, it's like she mentioned, it's if you have a will, you'll find a way. That's how it works. It's not just about how you have money, how you can use any other parties in order to move forward in international arenas, but you can make sure you can give your effort to bring or to make our name in order to shine our name in the international arena. It is up to you. It's your responsibility as well, not just the authorities' responsibility. As a sportsman, as a sportswoman, it's your opportunity and it's your chance to bring our country into the international arena. ජාත්‍යන්තරයට යනකොට ක්‍රීඩාව කොයි විදිහටද අපිට උපකාරී කරගන්න පුළුවන් ලංකාවේ නම ඉදිරියට අරගෙන යන්න අපි අද කතා කරන්නේ මෙන්න මේ මාතෘකාව පිළිබඳව සීතල ඊතල වැඩසටහනින් අපේ 5 වෙනි කතිකයා සූදානමින් මේ නවිඳු ලක්ෂාන්. පාපන්දු ලංකාවෙන් තහනම් වෙනවා. රග්බි තහනම් වෙනවා. ක්‍රිකට් තහනම් කරනවා. තව ටික දවසකින් කබඩිත් තහනම් වීමේ අවදානමකට ලක් වෙලා තිනවා. ඒකට හේතුව තමයි නිල වර්ණයේ දිගින් දිගටම කල් දැමීම. මේ වගේ මනා පරිපාලනයක් නැතිවීම හින්දා ලංකාවේ ක්‍රීඩාව දවසින් දවස අගාධයෙන් අගාධයට යනවා. එහෙම වපසරියක් ඇතුලේ ක්‍රීඩාවේ වැදගත්කම ගැන මීට සති කිහිපයකට එපිටත් එපිසෝඩ් එකක් කළා. දැන් අහපවුත් එපිසෝඩ් එකක් කරනවා කියන්නේ මේ අවස්ථාවට ඉතාම කාලෝචිත කාරණාවක්. ක්‍රීඩාවේ වැදගත්කම ගැන කතා කරද්දී
එදත් මම කතා කරපු කාරණාවක් තවදුරටත් දිගුවක් විදිහට කතා කරන්න මම අද බලාපොරොත්තු වෙනවා. ඒ තමයි ක්‍රීඩාවේ වාණිජකරණ වටපිටාව. ලෝකයේ ඇතුළට ක්‍රීඩාවේ නව ප්‍රවණතා එන්න පටන් ගන්නවා. තාක්ෂණයේ දියුණුවත් එක්ක, පාරිභෝගික හැසිරීමත් එක්ක, වෙළඳපොළ වටිනාකමත් එක්ක, ඒ වගේම පහුගිය කාලේ අපි හැමෝම අත්දැකපු COVID-19 වසංගත තත්ත්වයක් එක්ක. ඕකත් එක්ක ක්‍රීඩාවේ නව ප්‍රවණතා ඒමත් එක්ක ලෝකෙ පුරාවට කාන්තා ක්‍රීඩාව ඉතාම ශීඝ්‍රයෙන් වර්ධනය වෙනවා. එතනින් එහාට ගියාම සෙනුරි කිව්වා වගේ AI තාක්ෂණය භාවිතා කරලා දත්ත විශ්ලේෂණය වගේ නව තාක්ෂණයන් ක්‍රීඩාව ඇතුළට ඒමත් එක්ක ක්‍රීඩාවේ තාක්ෂණික වටපිටාව කියන එක ඉතාම වේගයෙන් විකාශනය වෙනවා. එතනිනුත් එහාට ගියාට පස්සේ ක්‍රීඩාවට එන අලුත් ප්‍රවණතා තමයි ක්‍රීඩා අලෙවිකරණ ප්‍රවණතා. ඒ අලෙවිකරණ ප්‍රවණතා ඇතුලේ ක්‍රීඩාව විවිධ නාලිකා හරහා ප්‍රවර්ධනය කිරීම. එතනින් එහාට ගියාන් පස්සේ ලෝකෙ මේ වෙද්දී හැමෝම භාවිතා කරන හැමෝටම නැතුවම බැරි දෙයක් බවට පත් වෙලා තියෙන සමාජ මාධ්‍ය හරහා ක්‍රීඩාව ප්‍රවර්ධනය කිරීම. එතනින් එහාට ගියාට පස්සේ ඉන්ෆ්ලුවෙන්සර් මාකටිං, AR VR වගේ තාක්ෂණයන් භාවිතා කරලා ක්‍රීඩාව ප්‍රවර්ධනය කිරීම වගේ කාරණා එක්ක ලෝකෙ පුරා රටවල් ක්‍රීඩාව කියන ශේෂ්ත්‍රය තමන්ගේ රටේ ආදායම උපයන මෙවලමක් බවට පරිවර්තනය කරගෙන තියෙනවා. එහෙම මෙවලමක් බවට පරිවර්තනය කරගන්න හැකි ක්‍රීඩකයින් ගණනාවක් ඉන්න, දක්ෂයින් ගණනාවක් ඉන්න ලංකාව වගේ රට ඇතුලේ දූෂිත පරිපාලනයේ හින්දා, හරි කළමනාකරණයක් නැති හින්දා ක්‍රීඩා ශාස්ත්‍රයේ එන්නම වැටෙනවා. අපි හැමදාම කතා කරන කාරණාවක් තමයි ක්‍රිකට් වලට මූලිකත්වය දෙනවා, අනිත් ක්‍රීඩා වලට අවධානයක් යොමු කරන්නේ නැහැ කියන කාරණාව. හැබැයි අද වෙද්දී ක්‍රිකට් ක්‍රීඩාව පවා ජාත්‍යන්තරයේ තහනමකට ලක් වෙලා තියෙනවා. එතකොට මූලිකත්වයේ දෙන ක්‍රීඩාවත් හරියාකාරයෙන් කළමනාකරණය කරන්න, පරිපාලනය කරන්න අපේ රට අපොහොසත් වෙලා තියෙනවා. එතකොට හරියට තරඟාවලි සංවිධානය වෙන්නේ නැති වෙද්දි, හරියට ක්‍රීඩකයන්ට අවස්ථාවක් වටිනාකමක් නැති වෙද්දි ක්‍රීඩකයෝ ටික ක්‍රීඩාවෙන් දවසින් දවස ඈත් වෙනවා. වර්ල්ඩ් ක්ලාස් දුවන යුපුන් ලංකාව දාලා යන්නේ ඔය හේතුව හින්දා. එතකොට ලංකාවට වටින ක්‍රීඩකයෝ වෙච්ච ඉතා විශාල ක්‍රීඩකයෝ ගණනාවක් ලංකාව දාලා යන්නේ ඔය හේතුව නිසා. ඒක නිසා මේක මුදල් උපයන්න පුළුවන්, වාණිජකරණයේ හිණි පෙත්තට යන්න පුළුවන් ශේෂ්ත්‍රයක්. ඒකට හරි වටිනාකම දෙමු. රටේ ආර්ථිකය සයිමත් කරන්න පුළුවන් සාධකයක් බවට ක්‍රීඩාව පත් කරගන්න බැරිද අපිට? මෙන්න මේ ප්‍රශ්නාර්ථය නැවත වරක් ඔබට මතුවෙනවා නම් නවින්දු ඔබට බොහොම අපූර්ව සාධකත් එක්ක ජාත්‍යන්තරයේ උදාහරණත් එක්ක අරගෙන එනවා කොයි විදිහටද රටේ මූලිකම ආදායම් මාර්ගයක් බවට මේ ක්‍රීඩාව පත් කරගන්න පුළුවන් වෙන්නේ කියලා නිසි වාණිජමය වටිනාකමක් එක්ක නිසි පරිපාලනමය හැකියාවක් එක්ක මේ ක්‍රීඩාවට යොමු වුණොත් විශේෂයෙන්ම ක්‍රීඩකයෝ සහ ඒ අදාළ පරිපාලන නිලධාරීන් මේ පිළිබඳව අදාළ ක්‍රියාමාර්ග ගත්තොත් කියන කාරණාව නවින්දු අපිට අරගෙන ආවා. බොහොම ස්තුතියි නවින්දු මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. Sri Lanka is a place where we depend more on foreign arrivals. Income is mainly like at least 90% to 80% is based on foreign remittances, because most of the hospitality industry is basically based on foreign arrivals. So like Navidu mentioned, if we can make sure to use sports to drag foreigners towards our country, to attract foreigners to our country, that would be a great achievement, because all these years we've been using different actually old habits of selling our ancestry places or things or whatever the archaeological things that we have in our country to invite foreigners to our country. But sports is a good tool that we can use in order to progress in the arrival or in order to achieve a higher income towards our country as a whole. So we are done with 5 speakers who talked about their heart or their words about the sports, how to bring sports to the international arena. So we have our final speaker. This is ඔසදී දෙසාරා. මට කලින් කතා කරපු හැම කතිකයෙක්ම වගේ කිව්වා ලංකාවේ මේ තෝරාගත්ත ක්‍රීඩා දෙක තුනකට විතරක් මූලිකත්වය දෙනවා, අනිත් ක්‍රීඩාවලට සමානාත්මතාවයෙන් සැලකන්නේ නැහැ කියලා. මං කැමති එයාලා කිව්ව සමානාත්මතාව කියන වචනය නිසි තැන දෙනවයි කියන එකෙන් ප්‍රතිස්ථාපනය කරන්න. කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇයි මම එහෙම කියන්නේ. මොකද හැම ක්‍රීඩාවකටම සමානාත්මතාවයෙන් සැලකුවොත්නේ ඒ හැම ක්‍රීඩාවකම
අපිට ලෝකේ ජය ගන්න පුළුවන් කියලා. හැබැයි දන්නවද අපිට වඩා ඉතා විශාල මේ ආර්ථිකයක් තියෙන නවසීලන්තය පවා ඒගොල්ලන්ගේ රට ඇතුලේ මූලිකත්වය දීලා තියෙන්නේ ක්‍රීඩා අටකට විතරයි. හැබැයි එහෙමයි කියලා අනිත් ක්‍රීඩා නවසීලන්තය ඇතුලේ කරන්න තහනමක්වත් ක්‍රීඩා කරන්න බෑ ඒගොල්ලන්ට පහසුකම් නැතිකමක්වත් මෙහෙම නැහැ. නමුත් ඒගොල්ලෝ නිසියාකාර විද්‍යාත්මක විශ්ලේෂණයකින් පස්සේ තීරණයකට එළඹිලා තිනා මේ කියන ක්‍රීඩා අටෙන් තමයි අපිට වැඩිපුරම නැඹුරුතාවක් තියෙන්නේ ලෝකෙ දිනන්න කියලා. ඉතින් ඔන්න ඔය කියන විදිහේ විද්‍යාත්මක විශ්ලේෂණයක් ලංකාවටත් අවශ්‍යයි. මොකද ක්‍රීඩාවක් කරනවා කිව්වහම අර අපේ කැමැත්ත එන්තූසියාසම් එක තිබ්බටම වැඩක් නැහැ. ඒකට අපේ බොඩි ටයිප් එක මැච් වෙන්නේ නැත්නම් අපේ ස්කිල් සෙට් එක ගැලපෙන්නේ නැත්නම් මේ වගේ ප්‍රායෝගික තලයේ ප්‍රශ්න කිහිපයක් තියෙනවා. අන්න ඒ හින්දා අපිට ඒ කියන විද්‍යාත්මක විශ්ලේෂණය නිසි පරිදි වුණොත් තමා අර කිව්ව විදිහට නිසි ආකාරයෙන් ක්‍රීඩාවකට සලකන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ විදිහේ නිසි තැනක් දෙන්නේ නැද්දි? මේ විදිහේ විශ්ලේෂණයක් වෙන්නේ නැද්දි? ඒක ලංකාව ඇතුලේ හරියට කරන්න පුළුවන්ද? අපි හැමදාම දන්නවා වගේ ඕකටත් ඉතින් පිටිපස්සෙන් බලවේග තියෙනවනේ. ඇයි ක්‍රිකට් ජනප්‍රිය වෙලා තියෙන්නේ? ක්‍රිකට් වලින් විතරමද අපි ලෝකේ ජය අරන් තියෙන්නේ? සුසන්තිකා ඔලිම්පික් දින්නේ නැද්ද? මේ වගේ ප්‍රශ්න තියෙනවනේ. ඇයි එතකොට ක්‍රිකට් වලට මෙච්චර තනක් දෙන්නේ? ඒකට හේතුව ඒක පිටිපස්සේ අපි නොදන්න බලවේග තියෙනවා. ඒක ලස්සනට මාකට් කරලා ඒකෙන් උගලන්ට සල්ලි හම්බ කරගන්න පුළුවන්. මේ වගේ විවිධ වූ පැතිකඩයන් තියෙනවා. ඉතින් කලින් කතිකයන් කිව්වා ලංකාව ඇතුලේ ටෙක්නොලොජි එක කියන එක අඩුයි. ඇත්ත. මොකද ආදිවාසීන් ගත්තොත් මේ ආචරින් කියන එක ඉස්සර කාලින් නම් පැවතෙන දෙයක් නේ. ඇයි අපිට ඒක ලෝකෙට ගෙන යන්න බැරි වෙලා තියෙන්නේ? අර ටෙක්නොලොජි එක අඩු හින්දා. එතකොට කලින් කිව්වා පරිපාලනයේ වැරදි තියෙනවා කියලා. මට මතක විදිහට නවින්දු මේක කිව්වා පරිපාලනයේ වැරදි තියෙනවා. ඔව්. මොකද ස්පෝර්ට්ස් මීට්ස් තියෙනවා. ඊට පස්සේ ජාතික වශයෙන් තරඟ තියෙනවා. මේවායෙන් දිනන තරඟකරුවන් ඇයි ජාත්‍යන්තරය කරා යන්නේ නැත්තේ? එතන අපිට තේරෙනව නේද පරිපාලනයේ මොකක් හරි අවුලක් තියෙනවා කියලා. මොකද නැචරල් ටැලන්ට්ස් ටික තියෙනවා. හැබැයි ඒ ටිකයි ජාත්‍යන්තරයට යන්නේ නැත්තේ. මෙන්න මෙතනදී තේරෙනවා අපේ මේ ක්‍රීඩාව කියන එක ජාත්‍යන්තරයට ගෙනියන්න නම් ටෙක්නොලොජි එක ඒත් එක්ක තියෙන এডুকেෂන් එක ඊට පස්සේ ඉක්විප්මන්ට්ස් ටික ඒ කියන්නේ තියෙන ඉකොනොමි එක මේ කියන ඒවා නිසි ආකාරයෙන් නිසි මාත්‍රාවෙන් දාලා තමයි අපිට ලංකාව ලෝකේ කරා ගෙන යන්න පුළුවන් වෙන්නේ. Like Usindi mentioned, in order for us to, or the players to take a sport to international arena, there should be little things that should be put in to make sure that sports is a balanced sports. At the end of the day, if we do not have the proper technology or proper equipments, or like she mentioned, proper skill set with that particular sportsman or sportswoman, then at the end of the day, it's a fail. You won't be able to reach the international arena that we all think about. And also, if the authorities do not act accordingly, if we do not have the sport, or if the sport is banned on from reaching out to the international arena, still there won't be necessity over that particular sport. So we have to make sure as authorities, as the participant and all the supporting parties to the sport, in order to have a balance and more focused towards all aspect of that sport. අපි ලහන් මේ අර පොඩි පන්තිවලදී විද්‍යාව විෂයට ඉගෙන ගන්නවා මේ විද්‍යාත්මක ක්‍රමය scientific method කියලා දෙයක්. අපිට හැමදේටම විශ්ලේෂණය කරන්න අවශ්‍ය වෙනවා කොයි විදිහටද අපිට දෙයක් නිර්මාණය කරගන්න පුළුවන් වෙන්නේ. ඇයි මේකට හේතුව මොකක්ද? අපිට මේ දේ කරාම ලැබෙන ප්‍රතිඵලය කුමක්ද කියලා. විශේෂයෙන්ම ක්‍රීඩාවේ නාමයෙන් අපි ජාත්‍යන්තරයේ ට්‍රේඩ් මාක් එකක් කරගන්න තැනට යනකොට අපිට පුළුවන් නම් මේ විද්‍යාත්මක විශ්ලේෂණයක්, විද්‍යාත්මක ගවේෂණයක් කරන්න මෙන්න මේ ක්‍රීඩාව තුලින් අපිට කොයිතරම්නම් දුරක් ගමන් කරන්න පුළුවන්ද? මෙන්න මේ ක්‍රීඩකයින්ට ලංකාව වගේ පරිසර පද්ධතියක් තුළ මේ නම් දරන ක්‍රීඩාවන් කරන්නට අවශ්‍ය ශක්්‍යතාවය තියෙනවද? උන්ට ඒ හැකියාව තියෙනවද? ඒ ශක්තිය තියෙනවද? මෙන්න මේ දේවල් ටික අපිට විද්‍යාත්මකව විශ්ලේෂණය කරගන්න පුළුවන්. ඒ වටපිටාව නිර්මාණය කරගන්න පුළුවන් නම් අපි හැම ක්‍රීඩාවෙම ජාත්‍යන්තරේ යනවට විනා අපිට පුළුවන් වෙයි දක්ෂයම ඉන්න ක්‍රීඩාව හොයාගෙන ඒ අතිදක්ෂයින් ටික ජාත්‍යන්තරයට අරගෙන යන්නට. මම හිතන්නේ මේකත් හොඳ විසඳුමක් වෙයි. අපි දැන් ඉන්න තත්වයෙන් එළියට එන්න නම්. අපි කතා කරමු සංවාද වටේ ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන මේ චරණ TV සීතල ඊතල වැඩසටහන.
You're back with Charana TV Seethala Eathala. So we were talking about how to take our country name to international arena using sports. So you're done with speakers round and we are here with the discussion round. Do we have any questions, Iranya? ඔව් ලහන් දැන් මේ ජාත්‍යන්තරයට යනවා කියලා කතා කරාම අපි දන්නවා මේ ලෝකයේ විවිධ රටවල් වල විවිධ දේශගුණ විවිධ කාලගුණ සහ විවිධ භූ විෂමතා ලක්ෂණයන් එක්ක මේ විවිධ ක්‍රීඩාවන් පවත්වනවා. එතකොට සමහර වෙලාවල් වලට ප්‍රශ්නයක් එන්න පුළුවන් ලංකාවේ ක්‍රීඩකයින්ට මේ පහසුකම මේ දේශගුණය සහ මේ භූගෝලීය ලක්ෂණත් එක්ක ක්‍රීඩා කරන්න තියෙන පහසුකම ලංකාව ඇතුලේ නැද්ද කියන ප්‍රශ්න ඔය සාධකයේ මතුවෙනවා. විශේෂයෙන්ම සෙනුරි අපිට නුවරඑළියෙන් එකතු වෙන නිසා මම හිතන්නේ මේ බොහොම ප්‍රායෝගික උදාහරණයක් තියෙනවා සෙනුරිට අපිට අරන් ඔය ප්‍රශ්නට උත්තරයක් විදිහට. මම නිවැරදිනා. ඔව් හිරන්‍ය. නුවරඑළිය කියන්නේ high altitude training center එකක්. දකුණු ආසියාවෙම තියෙන හොඳම ට්‍රේනින් සෙන්ටර් එකක් තමයි අපිට තියෙන්නේ මේ අපේ කාලගුණයයි හිරන්න කියපු විදිහට අපේ කාලගුණයයි ඒ තියෙන වාතාවරණයත් එක්කම පුළුවන් උපරිම ඔක්කොම ක්‍රීඩකයෝ ඕෆ් සීසන් කාලෙට එන්නේ නුවරඑළියට. හැබැයි ඒ ආවම ඒගොල්ලන්ට හරි ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එකක් නැහැ. ග්‍රවුන්ඩ් එකක් නැහැ. ඉන්න තැන් නැහැ. හරියට ඒ ට්‍රේන් කරන වාතාවරණයක් හදලා නැහැ. ඒකට අපේ ගවර්න්මන්ට් එකට සල්ලි නැතුවත් නෙමෙයි, ප්‍රොජෙක්ට් පාස් වෙලා නැතුවත් නෙමෙයි. හැබැයි එක දේශපාලන කාලවල වල political systems change වෙනකොට ඒගොල්ලෝ projects change කරනවා. ඒකත් එක්ක අර pass වෙන project එක cancel වෙනවා ඊළඟ system ඊළඟ political party එක ආවම. ඉතින් ඒ වගේ වුණාම අපේ ක්‍රීඩකයන්ට තමයි තවත් පීඩාවට ලක් වෙන්නේ. අපේ ක්‍රීඩකයෝ මෙච්චර දක්ෂතා තියෙන රටක මෙච්චර දක්ෂ ක්‍රීඩකයෝ ඉන්න රටක ඇයි මේගොල්ලන්ට අපේ government එකට මේ ක්‍රීඩකයන්ට ඉස්සරහට එන්න ඉඩ දෙන්නේ නැත්තේ. මේගොල්ලන්ට අපිට හරියට ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එකක් හදන්න පුළුවන් නම් හරියට උදව් කරන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම මේ ක්‍රීඩකයෝ ඉන්ටර්නැෂනල් ලෙවල් එකකට යන්න talented and they have the potential to definitely bring our name more than just about cricket. මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා හිරන්නේ මම හිතන්නේ තිසල් කතා කරපු දැන් ආයේ ක්‍රීඩාවේ තියෙනවා මම හිතන්නේ සඳහන් කළා දෙවනි සෙකන්ඩ් බෝ එකක් තියෙන්න ඕනේ කියලා. මොකක්ද මේ පර්පස් එකද? මොකද සමහර කෙනෙක් කියන්න පුළුවන් ඒකක් ඇතිනේ. ඇයි එකක් මදිද කියලා. දැන් ඔතන ඇත්තටම අපේ රටේ වුණත් ආචර්ස්ලා උන්නන් දෙන්නෙක්ට විතර තමයි සෙකන්ඩ් බෝ එකක් කියලා ඇත්තටම තියෙන්නේ. මොකද මේ එච්චර සල්ලියක් අපේ ආචර්ස්ලාට හැමෝටම නැහැ. මේ යන ගාන කවර් කරන්න. ඕක බලපාන්නේ මොකක් හරි equipment fail එකක් වුණොත් tournament එක මැද්දේ දැන් අපේ elimination කියලා වෙනම rounds තියෙනවා. ඒවල වෙන්නේ එක්කෙනා shoot කරන්නේ. ඒ වෙලාවේ equipment malfunction එක මොකක් හරි වුණොත් ඒ කියන්නේ එතකොට එයාට ඒකයි set කරගන්න වෙලාවක් දෙන්නේ නැහැ. ඒ ටයිම් පීරියඩ් එකේ ඔය ටයිම් අවුට් එකක් වගේ වෙනවා. ඒ කියන්නේ ටයිම් එකක් තියෙනවා අපිට ඒක ඇරෝ එකකට තප්පර ගාණක් තියෙනවා. ඒ තප්පර ගාණ ඇතුළේ shoot කරන්න ඕනේ. දැන් මොකක් හරි වෙලා බෝ එකේ මොකක් හරි කැඩුනොත් කැඩෙනවා. දැන් නැෂනල්ස් වල ගිය සැරේත් එහෙම වුණා. එහෙම වුණොත් එතකොට ඒක රිප්ලේස්මන්ට් එකක් ඕනේ. ඒ රිප්ලේස්මන්ට් එකට එතන කමිටි එකෙන්වත් ඒගොල්ලෝ මුකුත් කරන්නේ නැහැ. ඒගොල්ලෝ chance දෙන්නෙත් නැහැ මේ බෝ එක කැඩෙනවා කියලා. ඔයාට ආයි ටයිම් එකක් දෙන්නෙත් නැහැ. ඔව් තිසල් දැන් ඔය තිසල් කියන්නේ ජාත්‍යන්තර මට්ටමට ගියපු ක්‍රීඩකයෙක්. ඒතකොට දැන් සඳහන් කරනවා ජාතික මට්ටමේ ක්‍රීඩා පැවැත්වෙනවා. දැන් මේ දුනු විදීම කියලා ජාතික මට්ටමේ ක්‍රීඩාවක් පැවැත්වෙනවා. එතකොට ඒ ක්‍රීඩාවට සාමාන්‍යයෙන් සංඛ්‍යාත්මකව කොයිතරම්නම් ක්‍රීඩකයෝ ප්‍රමාණයක් ලංකාවෙන් එකතු වෙනවද? කියන්නේ ලංකාව වටේම සමස්ත ලංකා ක්‍රීඩාවක් විදිහට. නැෂනල්ස් කියලා ගත්තට අපේ ගොඩම්ම ඉන්නේ කොළඹ ආවට කට්ටිය තමයි. සබරගමුවෙන් පිරිසක් ඉන්නවා. ඒත් වෙන පළාත්වල ඇත්තටම මං හිතන්නේ මේක ගිහිල්ලා තියෙනවා කියලා පැතිරලා. ඔව් එතකොට නාවින්දු ලසිත දැන් මේකට හේතුව අපිට තියෙන සම්පත්වල හිඟකමද නැත්නම් නැවත වරක් අර පරිපාලනයේ තියෙන දුර්මුඛතා නිසාවෙන් මේ ක්‍රීඩා සමානව බෙදලා යන්නේ නැතිකමද? මේක දැන් මම කතාවක් කියනනම් ඉරන්නේ මේ දැන් අපේ මල්ලි කිව්ව විදිහට දැන් එයාගේ ස්පෝර්ට් එකනේ ආචරි. ඒක ඇත්තටම කවුරුත් අර ලොකුවට දන්නේ නැති ස්පෝර්ට් එකක් නේ. ඔය කතන්දරේ ඔය විදිහටම තිබුණා 1980 ගණන් වල ඉන්දියාවේ කබඩි වලට. ඉන්දියාවේ කබඩි කියන එක ඒගොල්ලෝගේ අර නැෂනල් ස්පෝර්ට් එකක් විදිහට ඒගොල්ලෝ තීරණය කරන්නේ 2019 දී. ඒගොල්ලෝ ප්ලෑන් එක හදන්නේ 2019 දී කබඩි කියන එක එළියට දාන්න 1983 පස්සේ. අවුරුදු ගාණක් ප්ලෑන් කරලා ගවර්න්මන්ට් එක හරි පොලිසිය එකකට ඇවිල්ලා මේ වෙද්දී ඔයා දන්නවා තිරන්න ඉන්දියාවේ තියෙන දෙවෙනියටම ජනප්‍රිය ක්‍රීඩාව කබඩි.
ඒතර ඒගොල්ලෝ නැෂනල් ලීග් එකක් කරනවා කබඩි වලින්. ඒතර අර මෙතන ප්‍රශ්නේ තියෙන්නේ අර ඒකේ කරන විදියක් තමයි තියෙන්නේ. ආචාර්ය කියන එකට මේ වගේ ටැලන්ටඩ් ළමයි අපි ගාව ඉන්නකොට ඒගොල්ලන්ට ඕන කරන සම්පත් ටික දී ගන්න බැරි වෙන්නේ අර අපි තාමත් එකම ස්පෝර්ට් එකකින් කන්න බලාගෙන ඉන්න ඉඳ කියලා තමයි මට හිතෙන්නේ. සහ මේ පරිපාලනය ඇතුලේ ගොඩක් වෙලාවට දැන් මේක ඉන්ඩස්ට්‍රි එකක් විදියට ඉස්සරහට යන්න නම් හැම ස්පෝර්ට් එකක්ම මේ රටක් විදියට බෙනිෆිට්ස් බලලා කරන්න ඕනේ. හැබැයි පරිපාලනය ඇතුලේ පර්සනල් බෙනිෆිට්ස් වලට එක එක දේවල් කරන්න නැද්දි තමයි ස්පෝර්ට්ස් තහනම් වෙන්නේ සහ ඔය සම්පත් ටික හරියට බෙදා ගන්න බැරි වෙන්නේ සහ ඒක කළමනාකරණය කරගන්න බැරි වෙන්නේ. මම හිතන විදියට. ඔය ප්‍රශ්නෙත් එක්ක දැන් ක්‍රීඩකයෝ ඩිමෝටිවේට් වෙන්න පුළුවන් ප්‍රතිශතය වැඩි වෙනවා. දැන් අපි කොච්චර ක්‍රීඩාවක් වාණිජමය අරමුණක් බලාපොරොත්තුෙන් ක්‍රීඩකයෙක් විදිහට කරලා අවසානයේදී ඔවුන්ට ප්‍රතිඵල අත්විඳින්න ලැබෙන්නේ නැහැ. අපි දකිනවා ගොඩක් වෙලාවට ක්‍රීඩකයෝ ක්‍රීඩාවක් කරන්නේ සමහරවිට වෙන රැකියාවක් කරන ගමන්. මොකද ඔහුට අවශ්‍ය ආර්ථිකමය ශක්තිය ළඟා කරගන්නට හරි වෙන රැකියාවක් කරන්න සිද්ධ වෙනවා. ඇත්තටම ලංකාව ඇතුලේ වෘත්තීමය මට්ටමේ ක්‍රීඩකයෝ නිර්මාණය කරන්නටම බැරිද? එහෙම යම්කිසි හීනයක් තිබ්බ ක්‍රීඩකයෙක් මේ වෙලාවේ අධෛර්යමත් වෙලා තියෙනවා නම් අපිට ඒ වෙනුවෙන් කතා කරන්න පුළුවන්ද මේ වෙලාවේ? මම විවෘතව අහන්න කැමතියි. වෘත්තීයභාවය ගැන කතා කරද්දී පළවෙනිම දේ තමයි වෘත්තීයභාවයක් පේන්න නැති තැන ක්‍රීඩකයා අසාර්ථක වෙන්නේ. ගෙදර කට්ටිය මුලින්ම බය වෙනවා මම මගේ ළමයාව මේ ස්පෝර්ට් එකට දිගටම ඇව්වොත් එහෙම මේකේ වෘත්තිමය භාවයක් පේන්නේ නැත්තම් මෙයාගේ අනාගතය මොන වගේ තැනක ඉඳීද කියලා. එතකොට එහෙම තත්වයක් තියෙදි කොයි වෙලාවකවත් අම්මෙක් තාත්තෙක් සපෝට් කරන්නේ නැහැ ඔයා දිගටම මේකම කරගෙන යන්න කියලා. හරිද? එතකොට එයාට කියනවා ඔයා ස්ටඩීස් කරන ගමන් ඇඩිෂනල් දෙයක් විදියට මේක කරන්න. එතකොට ඒ ක්‍රීඩකයාට ඒකට දෙන්න තියෙන ප්‍රයොරිටි එක දෙන්න බැරි වෙනවා. එතකොට ක්‍රීඩකයා කොහොමද ඩිමෝටිවේට් වෙනවා සහ ක්‍රීඩකයා අරකට දෙන ප්‍රයොරිටි එක අඩු වෙනවා කියන්නේම ක්‍රීඩකයා ඒක වෙනුවෙන් මහන්සි වෙන ප්‍රමාණයත් අඩු වෙනවා. අර කියන්නේ අහුදේට දෙන්න තියෙන උත්තරේ තමයි නේද දැන් කාට හරි බලාගෙන ඉන්නවා නම් ලංකාව ඇතුලේ ඩිමෝටිවේට් වෙච්ච කෙනෙක් තමන්ගේ ස්පෝර්ට් එකක ස්කිල් එක තියාගෙන එයාට කියන්න තියෙන අපි අර සාමාන්‍යයෙන් කතා වෙන තියරිය ලංකාවේ තියෙන්නේ 80 20 තියරියනේ. ඒක ලංකාවේ ආදායම ගත්තොත් එහෙම 120ක් ඉන්නවා වැඩිපුරම භුක්ති විඳින. ඉතින් අපි දේශපාලඥයන්ට ප්‍රශ්න දාන එක පොඩ්ඩක් පැත්තකට තියමු. මේක හදන්න බැරි දෙයක් නේ. ඒතරම මට ඉල්ලන්න තියෙන දේ තමයි අපේ කවුරු හරි ක්‍රීඩකයෙක් ඉන්නවා නම් ඒ ක්‍රීඩකයෝ දිහා පොඩ්ඩක් බලන්න. මොකද අපේ 120ක් ඉන්නවා තමන්ට උවමනාවට වඩා සල්ලි තියෙන පිරිසක්. ඉතින් අනුග්‍රහක ලංකාව ඇතුළෙම ඉන්නවා. අපි ඒගොල්ලොන් අර ක්‍රීඩකයන්ට එකතු කරන්න පුළුවන් විදියක් තිබුණොත් අපිට පුළුවන් ওই දේශපාලනය කියන එක පැත්තකට දාලා ඒගොල්ලොන්ගේ කතාව කරගෙන යන්න. මාත්‍යක් එකතු කරන්න කැමතියි. නවිද ඔය කිව්වා දැන් අර අම්මලා කැමති නැහැ කියලා මෙහෙම මේ ස්පෝර්ට් එක කරගෙන ගියොත් ඔයාට ඒක එක්ස්පීරියන්ස් කෙනෙක් මම. මොකද මම ස්විමින් කියන ක්‍රීඩාව තෝරගන්නේ පොඩි කාලේ. මම ගොඩක්ම මම ආසාවෙන් ඒ ක්‍රීඩාව කරනවා. සහ ඊට පස්සේ අර ගොඩක් මිනිස්සු ඉන්නවනේ ඔලුවට දාන අපෝ ක්‍රීඩාවක් කරලා වැඩක් නැහැ ජොබ් එකක් කරන්න ඕනේ හොඳ ලොකු තැනක. එහෙම මානසිකත්වයක් තියෙනවනේ මිනිස්සුන්ගේ. එහෙම නැහැ. ක්‍රීඩාවක් කරන කෙනෙක්ට දරා ගැනීම තියෙන්න ඕනේ ජයග්‍රහණය පරාජය හැමදේම තියෙන කෙනෙක්ට ඒ තමන්ගේ වටේ ආර්ථික ශක්තියක් ගොඩනගා ගන්න බැරි කමක් නැහැ. මොකද ඒකට මම කියන්නේ මම ස්විමින් වලට යද්දිම මගේ ගෙදරිනුත් මට කියනවා ඔයාට ඕකෙන් ඉන්කම් එකක් ගන්න බෑ. ඔයා මෙහෙම ස්ටඩීස් කරගෙන මේ පැත්තෙන් යන්න කියලා. ඒ වුණාට මම දැනගන්නවා මම මේ ස්පෝර්ට් එක ගැන තවදුරටත් හොයලා බලද්දි ලංකාවට වඩා ඒ ස්පෝර්ට් එකට වෙන රටකට මම ගියොත් මට මං හිතන්නේ නැති තැනක මට ඉන්න පුළුවන්. ඒ වගේ දෙයක් තියෙනවා ලංකාවේ. නිසල් අර ඔය ප්‍රශ්නෙට ඩිමෝටිවේට් වෙන්න එපා කියන තැනට උත්තරයක් මතු කරනවා මේ අපිට ආයෝජකයෝ හොයාගන්න පුළුවන් කියලා මම කැමතියි නිසල්ගෙන් ඒ පිළිබඳව තව පොඩ්ඩක් එක්ස්ප්ලේන් කරොත් මේ කට්ටියට. මම රට ගිය එකට මට ලක්ෂ 4ක් ගියා ටිකට් එකට විතරක්. ඒකට දැන් මට ගවර්න්මන්ට් එකෙන්වත් දැන් හරිනම් අපිට එක්ක ඉක්විප්මන්ට් වලට දැන් ගිය අවුරුදු වල ඉක්විප්මන්ට් හරි අපිට දීලා තියෙනවා මේ ගවර්න්මන්ට් එකෙන්. දැන් මේ අවුරුද්දේ දැන් අපිට ට්‍රයිල් එක දාන්නත් කලින් කියලා තිබ්බේ මේ සල්ලි නැහැ. ඒකින්ද අපි ට්‍රයිල් එකක් දාන්නේ නැහැ. මේ අවුරුද්ද ට්‍රයිල් කරන්නේ නැහැ කියලා එකක්වත්. ඊපස්සේ අපි ඉල්ලලා තමයි මේ ට්‍රයිල් එක කරේ. එතකොට අපිට සල්ලි තියෙන කට්ටියට හරි ගිහිල්ලා එන්න පුළුවන් කියලා. ඉතින් පස්සේ මාත් ස්පොන්සර්ෂිප් මේ හොයලා කට්ටියට කතා කරලා තමයි මේ සල්ලි මං එකතු කරගත්තේ. මට මේ මගේ මොකක් හරි පෙර පිනකට මේ එක මේ ජෙන්ටල්මන් කෙනෙක් මට මගේ මුළු ටිකට් එකම ස්පොන්සර් කරා. ඒකින් මට ඇත්තටම ලොකු බරක් මගේ ඔළුවෙන් අයින් වුණා. නැත්තම් ඇත්තටම මටත් මේ අනේක හරි අමාරු දෙයක් ඉතින් මේ ඕනෙක් කෙනෙකුට. කියපු සාධකෙත් එක්ක මට මෙහෙම ප්‍රශ්නයක් අහන්න හිතුණා. ඇත්තටම දැන් ක්‍රීඩාව කියන්නේ ලංකාවේ ක්‍රීඩකයින්ට පෙර පිනට බාර දීලා ඉන්න පුළුවන් වාතාවරණයක් හැදිලාද කියන එකත් එක්ක මෙහෙම ප්‍රශ්නකුත් වෙනවා. මම මේ දෙකටම එකට උත්තර බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ සමහර වෙලාවලට හොඳ අනුග්‍රාහකයෝ ලැබුණා. අපිට හිතමු රජේනොත්
අවශ්‍ය වරප්‍රසාද ටික ලැබුණා. එතනින් පස්සේ ක්‍රීඩකයා කොයි විදිහටද තමන්ගේ වගකීම බාර ගන්නට ඕනේ මම මේ ක්‍රීඩා කරන්නේ රට වෙනුවෙන් මට වගකීමක් තියෙනවා රටේ නම අරගෙන යන්න ඕනේ. එතකොට මගේ වටේ විශාල පිරිසක් ඉන්නවා. විශේෂයෙන්ම ප්‍රේක්ෂක ජනකායක් ඉන්නවා. සමහර වෙලාවලට ක්‍රීඩකයින්ට අමතක වෙන්නට පුළුවන් නේද තමන්ගේ අරමුණ මේ තමන්ට ලැබෙන කීර්තිය ප්‍රශංසාව සහ අනෙකුත් මූල්‍යමය වටිනාකම ඔහුට එකතු වෙන දේවල් එක්ක සමහර විට අර ක්‍රීඩාවෙන් ඔහු ජාත්‍යන්තරයට යන්න ඕනේ කියන ඒ සාධකය අමතක වෙනවා වෙන්න පුළුවන් නේද? අනිවාර්යයෙන්ම ඒකට මේ ළඟම තිබිච්ච උදාහරණය තමයි ක්‍රිකට් තහනම් වෙච්ච එක. මොකද ඒ කට්ටිය ඒගොල්ලන්ගේ පුහුණු වීම අඩු කරනවා. ඒගොල්ලන්ගේ තියෙන වගකීම අඩු කරනවා. ඒගොල්ලන්ට ෆයිනෑන්ෂලි ස්පොන්සර්ස්ලා ඒ අවශ්‍ය දේවල් ඔක්කොම ලැබෙද්දී යාලා හිතනවා අපිට හම්බ වෙනවනේ හැමදේම මැච් එකක් සෙල්ලම් කළාම ඇති කියලා. එතන තමයි ලොකුම වරද්ද ගන්න. ක්‍රීඩකයෙක් වුණාම ඉස්සෙල්ලා තමන්ගේ වගකීම ඉෂ්ට කරන්න ඕනේ. කොච්චර ෆයිනෑන්ෂලි ඒගොල්ලන්ට ස්පොන්සර්ස්ලා ඒ දේවල් හම්බුණත් එයාලා දැනගන්න ඕනේ ඉස්සෙල්ලම මම ක්‍රීඩාවෙන් යාවේ මුල අමතක කරන්න හොඳ නැහැ ක්‍රීඩකයෙක් වුණාම. අනිවාර්යෙන්. මොකද දැන් ඒගොල්ලෝ නියෝජනය කරන්නේ මුළු ලංකාවක්. දැන් අපිම අහලා තියෙනවා ලංකාවෙන් ක්‍රීඩාවකට එළියට ගිහිල්ලා හැබැයි එතනදී පැනලා යනවා. ඉතින් ඒ වගේ දෙයක් වුණාට පස්සේ ඒක ලංකාවටම ලොකු බ්ලැක් මාක් එකක් වෙනවා. ඒක වෙන්නේ ජනප්‍රියත්වයත් එක්කලා ඒගොල්ලෝ නිකන් අර ඇත්ත දේ පේන්නේ නැතුනේ අර අපි කියන්නේ ජනප්‍රියත්වයෙන් අන්ධ වෙලා වගේ ඒ වගේ දේවල්. ඊට පස්සේ ලංකාව ඇතුලේ යාලා හිතනවා යාලට හම්බ කරන්න බෑ වෙන තැනකට ගියොත් හම්බ කරන්න පුළුවන් කියන පදනම මත යනවා. ඉතින් මේ වගේ නැතුව ඒගොල්ලෝ ඒ වගේ තැනකට ගියත් ලංකාව නියෝජනය කරමින් ලංකාව ඇතුලේ තියෙන පහසුකම් පාවිච්චි කළා නම් එයාලා තමන්ගේ වගකීම නිවැරදිව ඉෂ්ට කරන්න ඒ කියන්නේ කැප වෙලා ඉන්න ඕනේ. තව එක උදාහරණයක් දෙන්න කැමතියි. හැමෝම කියනවානේ තමන්ට අවශ්‍ය හැමදේම තියෙන්න ඕනේ කියලා ක්‍රීඩාවක් කරන්න. මම හොඳටම දන්න හොඳ ප්ලේයර් කෙනෙක් ඉන්නවා ජෙව්ලින් ත්‍රෝ වල සහ හැමර් ත්‍රෝ වල. මගේ ඉස්කෝලේ මගේ ආදි ශිෂ්‍ය අක්ක කෙනෙක්. එයාගේ තියෙන ලොකුම මං කියන්නේ එයා මාර ශක්තිමත් කියන්නේ එයා ඉන්නේ හෝම් එකේ ඉඳන්. කියන්නේ බාලිකා ළමා නිවාසයක. එයා අද වෙනකොට රෙකෝඩ්ස් තියලා එයාට කියලා ස්ටේබල් වෙලා මාර ලස්සනට එයාගේ ලයිෆ් එක ගෙනියනවා. ඉතින් මම නම් හිතන්නේ මේ හැමතිස්සෙම අර ක්‍රීඩාවක් කරන්න කවුරුත් පිටිපස්සෙන් තමන්ව පන්නන්න ඕනේ කියලා. හොඳයි. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නේ ලංකාව ලෝකෙට අරගෙන යන්න ක්‍රීඩාව කොයි විදිහටද අපි භාවිතා කරන්නට ඕනේ. එහි ඇතුලේ තියෙන ප්‍රශ්න මොනවද? කොයි විදිහටද අපිට මේවට විසඳුම් අපි දකින මට්ටමින් අරගෙන එන්න පුළුවන් කියලා රටේ තරුණයින් විදිහට අපි කැමති වැඩසටහන නිමා කරන්න කලින් මේ තරුණ කතිකයින් 6 දෙනාගේ අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙන්න. ලසිත. ක්‍රීඩාවක් ගත්තට පස්සේ දැන් අපි කතා වෙච්ච ගොඩක් ප්‍රශ්න ඇතුළේ අපිට දැනගන්න තිබ්බ දෙයක් තමයි ක්‍රීඩකයන්ට සමහරක් වෙලාවට ක්‍රීඩාව අමතක වෙනවා. ඒකෝට මට කියන්න තියෙන සරලම කාරණාව ක්‍රීඩකයෙක් වුණත් දේශපාලඥයෙක් වුණත් ඔය හැම කතාවකම ඇතුලේ තියෙන්නේ සර්වයිව් එක. ඒතොර ක්‍රීඩකයෙක්ට තේරෙනවා නම් එයාට ඒක ඇතුලේ සර්වයිව් වෙන්න පුළුවන් කියලා. එයාට ඒ කම්ෆර්ටබිලිටි එක තියෙනවා නම් එයා අනිවාර්යෙන්ම මේක ඇතුලේ කරන්න පුළුවන් උපරිමේ කරයි කියන විශ්වාසය මට තියෙනවා. මං කියන්නේ ලංකාව ඇතුලේ ස්පෝර්ට්ස් ගොඩක් තියෙනවා හරියට ඒකට ෆෝකස් එකක් දීලා නැති. මං කියන්නේ ක්‍රිකට් තරම්මට අනිත් මේ ස්පෝර්ට් වලටත් ෆයිනෑන්ෂල් සපෝට් එකයි ඔක්කොම දෙන්න කියලා. අපි කියන්නේ අපිට ප්‍රැක්ටිස් කරන්න තැනක්, equipment අපිට යම් තාක් දුරකට හෝ සපෝට් එකක් දෙන්න කියලා තමයි මම ඉල්ලා සිටින්නේ. මම ඇත්තටම කැමතියි කියන්න මේ වෙලාවේ මතක් කරන්න තරුෂි ඒෂියන් මැචස් ස්පෝර්ට්ස් වලින් ඇත්ලටික්ස් වලින් දිනපු අපේ තරුෂි වලල ඉස්කෝලෙන් තමයි ආවේ. වලල කියන්නේ ස්පෝර්ට්ස් ස්කූල් එකක්. මම ස්මාර්ට් ස්පෝර්ට්ස් කරලා මාත් කම්පීට් කරපු ස්කූල් එකක් වෙලා ඒ ස්කූල් එක ඇරෙන්න මම ඇත්තටම වැඩි ලොකු ස්කූල්ස් ගැන දන්නේ නැහැ ස්පෝර්ට්ස් ස්කූල්ස් කියන එක. ඉතින් මම කැමතියි මේ වගේ වෙලාවක අපි ගවර්න්මන්ට් එකකින් සපෝට් ඉල්ලනවා වගේම අනිත් ස්කූල්ස් වලට කියන්න ස්පෝර්ට්ස් වලට පොඩ්ඩක් හරි ඒගොල්ලොන්ගේ තියෙන බජට් ඇලොකේෂන්ස් කරලා කැමැත්තෙන් ආසාවෙන් පැෂනේට්ලි කරන ස්ටුඩන්ට්ස්ලාට ඇත්ලීට්ස්ලාට ස්පෝර්ට්ස් විමෙන්ලාට අනිවාර්යෙන් උදව් කරන්න ඒ අතරතුරම තව වැඩියෙන් ගවර්න්මන්ට් එකෙන්ම ස්පෝර්ට්ස් ස්කූල්ස් ක්‍රියේට් කරන්න කියන එක. මං කියන්න කැමති මම දැකපු ඇත්තටම ගොඩාක් හොඳ ස්පෝර්ට් වුමන් කෙනෙක් තමයි අරුණි ලක්ෂිකා කියන්නේ. ඉතින් එයා මතක් කරන ගමන් ඒ වගේ ක්‍රීඩාවන්ට කැමති තව මේ රටේ ඕන තරම් අය ඉන්නවා. ඉතින් මං කියන්න කැමති මේ ක්‍රීඩාව හරි විදිහට වෙනස් කරන්න එහෙම නැත්නම් ලංකාවෙන් මේ ක්‍රීඩාව ලෝකෙට ගෙනියන්න නම් මං හිතනවා හොඳ දැනුමක් තියෙන පිරිසක් එකතු වෙලා මේ ක්‍රීඩාවන් ගැන විශ්ලේෂණයක් කරොත්
ලොකු උදව්වක් වෙයි කියලා ක්‍රීඩාවට. ක්‍රීඩාවට වාණිජමය වටිනාකම් වගේම හැම ක්‍රීඩාවකටම සමාජීය වටිනාකමක් දෙන්න ඕනේ. අපි හැමෝම ගොඩක් දෙනෙක් නොදන්නවා වුණාට e-sports වගේ ක්‍රීඩා වලින් මේ වෙද්දී ලංකාවේ ක්‍රීඩකයෝ ග්ලෝබල් යනවා. එතකොට ඒ හැම ක්‍රීඩකයෙක්ටම මේ සමාජීය වටිනාකම කියන එකත් අපි අනිවාර්යෙන් දෙන්න ඕනේ. මට කියන්න තියෙන්නේ ටෙක්නොලොජි එක, එඩියුකේෂන්, ඊට පස්සේ නියුට්‍රිෂන් මේ වගේ හැම දෙයක්ම ස්කිල් සෙට් එක નિયમિત මාත්‍රාවෙන් එකතු කරොත් තමයි අපිට ලංකාව කියන එක ක්‍රීඩාව ඔස්සේ ලෝකෙට ට්‍රේඩ් මාක් එකක් කරන්න පුළුවන් වෙන්නේ. ජාත්‍යන්තර මට්ටමේ ක්‍රීඩකයෙක් නිර්මාණය කරනවා කියන එක ලේසි පහසු කාරණාවක් නෙවෙයි කියන එක මේ වැඩසටහන අවසානයේදී ඔබට පසක් වෙන්නට ඇති. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා බහ කරේ ලංකාවේ නම ලෝකෙට අරගෙන යන්න ක්‍රීඩාව කොයි විදිහටද ප්‍රතිනිර්මාණය කරන්නට අවශ්‍ය වෙන්නේ කියලා. දැනට ලංකාවේ නම ක්‍රීඩාව කියන තැන ඉඳලා බැලුවාම ඇත්තටම තියෙන්නේ කොතනද කියන එක මතක් වෙද්දි රටක් විදිහට අපි ඇත්තටම දුක් වෙන්න කනගාටු වෙන්න ඕන තැනක තියෙනවා. අපි ඇත්තටම බලාපොරොත්තු වෙන මට්ටමේ තැනක ලංකාවේ කුමන හෝ ක්‍රීඩාවක් තියෙනවද කියන එක ප්‍රශ්නාර්ථයක්. ඇත්තටම අපි ක්‍රිකට් ගැන විශේෂයෙන් කතා කරනකොට එතනක් තියෙන ප්‍රශ්නය ඔබට මට හැමෝටම පේනවා. අපි පොදුවේ අපි හැමෝම ප්‍රේක්ෂකයෝ විදිහට බලාපොරොත්තු වෙන ප්‍රේක්ෂකාගාරයේ ඔල්වරසන් නාදයේ ජාත්‍යන්තරයේ ඇහෙන තැනට අපි ලංකාව අරගෙන යමු. ඒ වෙනුවෙන් ආදරණීය බලධාරීනි, නිලධාරීනි ඔබට වගකීමක් තියෙනවා. වගේම ආදරණීය ක්‍රීඩකයිනි ඔබටත් වගකීමක් තියෙනවා. ලංකාවේ නම ජාත්‍යන්තරයට අරගෙන යන්න ඔබට හැකි උපරිමය කරන්න. ඒ වෙනුවෙන් ඔල්වරසන් දෙන්නට අත්පොලසන් දෙන්නට අපි ප්‍රේක්ෂකයෝ විදිහට බලාගෙන ඉන්නවා. මොකද අපිට අපේ රටේ නම හරි වටිනවා ජාත්‍යන්තරේ රැඳෙනකොට. In an interview, Mahendra Singh Dhoni says a beautiful thing. We all know about the story behind this great legend who played cricket, who came from nothing at least. He was playing football at the beginning and he ended up in cricket. So he was saying, if you are going to relive a moment, what's the moment that you want to relive in your life? What he says is, in 2011 World Cup at the finals, at the very last moment, you can hear 100,000 of people were chanting Vande Matram. It was talking about their nation. He explains that beautifully by saying that's the only moment that he wants to relive once again. As a sportsman, that's the habit, that's the true colors that you should have as a sportsman, as a sportswoman. Because a nation, a worldwide nation is looking at you. They are waiting for you to create a moment in your life that you actually can look back and relive, thinking, yes, I have done enough to my country. Yes, I have done enough for the nation to be proud of me, proud of the world as a nation, as a country. So that's something to think about. And also, dear coaches, the sportsmen, the sportswomen look upon you. I just invite you all to dress nicely, give a good impression that this sport, whatever the sport that you are doing, will bring something into your life, something more valuable into your life, because that's up to you as well. With that being said, and that's a wrap from this week's episode. Hope to see you with another bunch of people, another episode next week. This is Charana TV, Seethala Eathala.